හෙලෝ. ඉතින් අද මං කතා කරන්න හිතුවේ ඔයාලට මේ වර්ල්ඩ් වයිඩ් වීසා ආයතනය ගැන. මගේ අම්මගේ 2022 UK visit visa එකක් මම ගොඩක් ලංකාවේ ගොඩක් තැන් වලට ගිහිල්ලා කතා කරලා අන්තිමට මට රත්මලානේ තියෙන වර්ල්ඩ් වයිඩ් වීසා ආයතනය හම්බ වුණා. ඉතින් මම එතනට ආවට පස්සේ එතන හිටිය මිස්ටර් රාජපක්ෂ එයා එක්ක කතා කරා. කතා කරාම මේ එයා බාරගත්ත වැඩේ. ඉතාමත් හොඳ සුහදශීලීව අපිත් එක්ක කතා කරනවා. හොඳ ස්ටාෆ් එකක් ඉන්නවා. ඉතින් මේක කරමු කියලා බාරගත්තා. බාර අරගෙන නිතරම අපිත් එක්ක කන්ටැක්ට් එකේ ඉඳලා අවශ්‍ය මොනවද මේකට ඔක්කොම රෙඩි කරන්න කියලා. කොහොම හරි වැඩේ කරලා කෙටි කාලෙකින් වීසා එක අරන් දුන්නා, UK visit visa එක. මට කියන්න තියෙන්නේ මම ගියපු ආයතන වලින් බලනකොට මට හිතට අල්ලපු ලංකාවේ හොඳයි කියන්න පුළුවන් ෂුවර් එකක් තියාගෙන වැඩක් බාර දෙන්න පුළුවන් හොඳ ආයතනයක් වර්ල්ඩ් වයිඩ් වීසා ආයතනය. ඉතින් මිස්ටර් රාජපක්ෂ ඇතුළුව මෙයාලගේ ස්ටාෆ් එක ගොඩක් හෙල්ප් කරනවා වැඩවලට. එන්න ඔයාලත් ඇවිල්ලා බලන්න try කරන්න ඔයාලගේ පිටරට යන්න සිහිනයක් තියෙනවා නම් වීසා එකක් ඇප්ලයි කරන්න අයිඩියා එකක් තියෙනවා නම් ඇවිල්ලා ඔයාලත් උපදෙස් ගන්න. එහෙමනම් thank you.